How are you my friends? හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට මගේ හැම යාළුවෙක් මම හම්බ වෙන්න ආවා. අලුත් ඉංග්‍රීසි පාඩමක් කරා. ඉතින් මේ ඉංග්‍රීසි පාඩම් පාවිච්චි කරලා පුළුවන් තරම් තමන්ගේ දැනුම වර්ධනය කරගන්න. ස්පෝකන් ඉංග්‍රීසි කියන්නේ ඉංග්‍රීසි කතනය වැඩි දියුණු කරගන්න. මොකද ගොඩාක් කට්ටියට ඉංග්‍රීසි කොහොම හරි ලියා ගන්න පුළුවන්. හරිද? ගැට ගහගෙන ලියා ගන්න පුළුවන්. හැබැයි තියෙන ප්‍රශ්නේ තමයි ගොඩාක් කට්ටියට 99%ක්ම මේ ඉංග්‍රීසි කතා කරගන්න බෑ. ඉතින් ඔන්න ඔකයි ගැටලුව තියෙන්නේ. අපිට මොන දේ ලියන්න පුළුවන් වුණත් වැඩක් නැහැ. මේ භාෂාව කතා කරගන්න බැරි නෑ. ඒකින්ද මුලින්ම කතා කරන්න ඉගෙන ගන්න. ඊට පස්සේ අපිට ලියන්න ඉගෙන ගන්න පුළුවන්. මේ කතා කරන එක ගොඩාක් ලේසි භාෂාවක් කතා කරන එක. අපි මේ ඉංග්‍රීසි ගැන හිතුවොත් ගොඩක්ම ලේසි භාෂාවක්. මේ ගොඩාක් කට්ටිය මේක පටලවගෙන තියෙන්නේ. තේරුණාද? ඉතින් මේක පටලව ගන්න එපා. අද ඉඳන් පටන් ගන්න. තාම පටන් අරන් නැත්නම් අද ඉඳන් මේවා කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න. බය සැකය කියන එක ඔක්කොම නැති කරගන්න. තේරුණාද? එහෙම කරොත් මේ ටික හරියට ඔලුවට දාගන්න පුළුවන්. ඉතින් අද අලුත් යාළුවෙක් එකතු වෙනවා නම් හිතයි මේ මොනවද මේ කියන්නේ? අපිට මේවා කිසි දෙයක් තේරෙන්නේ නැහැ. එහෙම කියයි. ඉතින් ඇත්ත. ඉතින් ඒකට මගේ මුල්ම පාඩම් ටික බලාගෙන ඉන්න පිළිවෙලට 2018 ඉඳන් මම පිළිවෙලට දාලා තියෙනවා. නැත්තම් මේ පාඩම් මාලාවේ මුල්ම පාඩමේ ඉඳලා බලන් ඉන්න. එතකොට තේරුම් ගන්න පුළුවන් කොහොමද මේවා හරි පිළිවෙලට කරන් යන්නේ කියලා. මොකද දැන් ටිකක් කරන්නේ මම ටිකක් වෙනස් දේවල් ටිකක් ඉංග්‍රීසි වල ටිකක් දිගට වාක්‍යයක් හදන්නේ කොහොමද? අලුත් වචන, ටිකක් බර වචන. ඉතින් අන්න ඒ වගේ දේවල් තමයි දැන් මේ උගන්වන්නේ. ඉතින් මේවා කරන්නේ මම මූලික දේවල් මීට කලින් කියලා දීලා තියෙනවා. ඉතින් මූලික දේවල් තමයි අර මම 2018 ඉඳන් පිළිවෙලට උගන්වන්න ආවේ. ඉතින් අද අලුත් කෙනෙක් එකතු වෙනවා නම් අන්න ඒ පාඩම් ටික මුලින්ම බලන්න. ඊට පස්සේ පුළුවන් මේ පාඩම් වලට සම්බන්ධ වෙන්න. තේරුණාද? ඉතින් එහෙනම් වැඩි කතාවක් ඕනේ නැහැ. අදත් මම කියලා දෙන්න යනවා ලස්සන වචන ටිකක්. ඉතින් ඒ වචන පාවිච්චි කරලා කොහොමද ලස්සනට වාක්‍ය ටිකක් හදන්නේ කියන එක. ඊට කලින් කියන්න ඕනේ මගේ නංගි රුවිනි සචිත්‍ර කරන Real Start Kids කියන YouTube channel එක තියෙනවා. ඒ channel එකකින් තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ගෙදර ඉඳන් ඉංග්‍රීසි කතන උගන්වන්න පුළුවන්. යන්න ඒ channel එකට තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ගෙදර ඉඳන් ඉංග්‍රීසි කතන උගන්වන්න පුළුවන්. තේරුණාද? ඉතින් එහෙනම් දැන් එකතු වෙමු. අද අපේ පාඩමත් එක්ක. ඉතින් අද මම උගන්වන්න යන්නේ මෙන්න මේ වචන ටික බලන්නකෝ. කමිටි කියන වචනේ මුලින්ම තියෙනවා. ඒ වගේම suggestions. ඒ වගේම formulate කරනවා කියන එක formulation. හරි. ඒ වගේම policies කියන එක. තව තියෙනවා resign වෙනවා කියන වචනේ. ඒ වගේම තියෙනවා pressurize කරනවා කියන වචනේ. තව තියෙනවා loot. නැත්තම් loot වෙන්න පුළුවන්. හරි. අන්න ඒ වගේ වචනයක්. ඊට පස්සේ scam කියන එක නම් ඊට කලින් උගන්වලා තියෙනවා. right. ඊට පස්සේ tax revenue. ඒ වගේම boost කරනවා කියන එක. ඉතින් ඔන්න ඔය වචන ටිකම ඉගෙන ගන්න පුළුවන් අද මේ පාඩම හරි පිළිවෙලට බැලුවොත්. ඉතින් එහෙනම් දැන් අපි එකතු වෙමු පළවෙනි වාක්‍යයත් එක්ක. පළවෙනි වාක්‍ය විදිහට තියෙන්නේ members of the committee presented their ideas and suggestions on the formulation of state policies. මොකද්ද මේ? මේකේ බර වචන ටිකක් තියෙනවනේ. නෑ. මේවා lazy ඉගෙන ගන්න. members of the committee. මේ කමිටුවේ සමාජිකයන්. members of the committee present කරා. මේ present කරනවා කියන්නේ මොකක්ද ඉතින්? ඉදිරිපත් කරනවා කියන එක. presented ඉදිරිපත් කළා their ideas. ඒගොල්ලෝගේ ideas අදහස්. ඒ වගේම and suggestions කොහොමද මේක pronounce කරන්නේ? suggestions එහෙම නෙමෙයි suggestions. අන්න එහෙම. ideas and suggestions. ඒ කියන්නේ අදහස් ඒ වගේම යෝජනා. suggestions කියන්නේ යෝජනා. හරි proposals අන්න ඒ වගේ. හරි. their ideas and suggestions on the formulation සම්පාදනයේ සම්බන්ධයෙන්. on the formulation මොකක්ද මේ? on the formulation of state means state කියන්නේ මොකද්ද? රාජ්‍ය කියන අදහස. state policies මේක policies නෙමෙයි policies. policy එකක් කියන්නේ ප්‍රතිපත්ති කියන අදහසනේ. ප්‍රතිපත්තියක් කියන අදහස. state policies ඒ කියන්නේ රාජ්‍ය ප්‍රතිපත්ති formulation එක. ඒ කියන්නේ සම්පාදනය. on the formulation of state policies. ඒ කියන්නේ රාජ්‍ය ප්‍රතිපත්ති සම්පාදනය ගැන කියන අදහස. අන්න ඒ ගැන තමයි මේගොල්ලෝ අදහස් සහ යෝජනා ඉදිරිපත් කළේ. අදහස් ideas යෝජනා suggestions. කවුද ඉදිරිපත් කළේ? members of the committee. ඉදිරිපත් කරනවා කියන ඉංග්‍රීසි වචනේ මොකද්ද? present කරනවා කියන එක. presented ඉදිරිපත් කළා. ඉතින් මේක තිබ්බ state policies, ඒ වගේම formulation, ඒ වගේම present කරා, ideas, suggestions. හරිද? members of the committee. ඉතින් ඔය හැම දෙයක්ම ඉගෙන ගන්න. ඉතින් මේක වාක්‍යයෙන් ගොඩාක් වචන ඉගෙන ගන්න පුළුවන් නේ. right. මම හිතනවා ඔක තේරෙන්නේ නැති කියලා. බලමු දෙවෙනි වාක්‍ය මොකක්ද කියලා. දෙවෙනි වාක්‍ය විදිහට තියෙන්නේ he resigned. resign වෙනවා කියන්නේ ඉල්ලා අස් වෙනවා කියන එක. he resigned. ඔහු ඉල්ලා අස් වුණා on Monday. අන්න සඳුදා එයා ඉල්ලා අස් වුණා. he resigned on Monday. ඔහු සඳුදා ඉල්ලා අස් වුණා after පස්සේ පසුව being pressurized
being pressurized to resign. Pressurize කරනවා කියන්නේ පීඩනයට ලක් කරනවා කියන අදහස. Pressurized to resign. ඉල්ලා අස් වෙන්න කියලා පීඩනයට ලක් කරාට පස්සේ එයා ඉල්ලා අස් වුණා. මේ being pressurized to resign. Being pressurized to resign. අන්න එහෙම යෝකෙන්නේ. බලන්න. He resigned on Monday. එයා සඳ ඉල්ලා අස් වුණාලු after being pressurized. ඒ කියන්නේ මේ පීඩනයට පත් කරන්න මෙයාව වෙන කෙනෙක්. හරි. නමුත් මේ වෙන කෙනාව සඳහන් කරලා නැහැ. මෙතන කියන්නේ එයාව පීඩනයට පත් කරාට පස්සේ. ඒ කියන්නේ එයාව පීඩනයට පත් කරාට පස්සේ එයා ඉල්ලා අස් වුණාලු on Monday සඳුදා. ඒ කියන්නේ මෙයාට ඉල්ලා අස් වෙන්න කියලා පීඩනයට පත් කරාට පස්සේ මෙයා සඳුදා ඉල්ලා අස් වුණා කියන එක. ඒ කියන්නේ කවුරු හරි විසින් තමයි මේක කරලා තියෙන්නේ. මෙයාව පීඩනයට පත් කරලා තියෙන්නේ වෙන කවුරු හරි විසින්. හැබැයි කරපු කෙනාව සඳහන් කරලා නැහැ. After being pressurized to resign. After being pressurized. B-E-I-N-G-B. He resigned on Monday. දැන් මේවට දාන්න එක එක වචන. He resigned on Tuesday. He resigned on Friday. අන්න එහෙම දාන්න. එකම වචනේ දාලා ඉන්න එපා. එකම මම මේ කියලා දෙන දේම දාලා ඉන්න එපා. පුළුවන් තරම් වෙන වචන දාන්න. He resigned on Thursday. අන්න එහෙම. He resigned on Monday after being pressurized to resign. මම හිතනවා ඔක තේරෙන්නේ නැති කියලා මේකෙ මේ pressurized කියන වචනේ ඉගෙන ගත්තා. ඒ වගේම resign කියන වචනේ ඉගෙන ගත්තා. තේරුණාද? බලමු එහෙනම් අන්තිම වාක්‍යය මොකක්ද කියලා. අන්තිම වාක්‍ය විදියට තියෙන්නේ she said. ඇය කිව්වා. She said that the government must government එක අනිවාර්යෙන් කරන්න ඕනලු. මොකද්ද? recover the money. recover කරගන්න ඕනේ. හොයා ගන්න ඕනේ කියන එක. recover කරගන්න කියන හොයා ගන්නවා කියන අදහස. recover the money. සල්ලි හොයා ගන්න ඕන. මොන සල්ලිද? looted from the state. loot කරනවා කියන්නේ කොල්ල කනවා කියන අදහස. looter කියන්නේ කොල්ල කරුවට. තේරුණාද? looted from the state. මේ state කියන්නේ රාජ්‍ය කියන අදහසනේ. ඒ කියන්නේ මේ රට කියන අදහස උතන එන්නේ සරලවම. මේ state එකෙන් මේ රාජ්‍යයෙන් කියන අදහස from the state. ඒ කියන්නේ මේ රාජ්‍යෙන් loot කරපු money. The money looted from the state. ඒ කියන්නේ මේ රාජ්‍යයෙන් කොල්ල කාපු සල්ලි කියන අදහස. අන්න ඒ සල්ලි තමයි recover කරගන්නේ. මේ බලන්න recover the money looted from the state. state එකෙන් කොල්ල කාපු සල්ලි recover කරගන්නලු. කොහොමද මේ කොල්ල කාලා තියෙන්නේ? wire හරහා මේක via එහෙම නෙමෙයි wire pronounce කරන්න එහෙම wire various scams. එක වංචා වලින් විවිධ වංචා වලින් various scams. ඒ කියන්නේ විවිධ වංචා වලින් මේ scam එකක් කියන්නේ වංචාවක්. තේරුණාද? මේ fraud එකක් කියන්නේ වංචාවක් නෙනේ. various scams. විවිධ වංචා වලින් state via various scams and use that money. දැන් කියනවා මේ කොල්ල කාපු සල්ලි ටික හොයා ගන්න ඕනලු. මේ රාජ්‍යයෙන් කොල්ල කාපු සල්ලි ටික හොයා ගන්න ඕනේ. ඊට පස්සේ කියනවා and use that money. ඒ ටික හොයාගෙන ඒ සල්ලි use that money. ඒ money ඒ කියන්නේ ඒ සල්ලි පාවිච්චි කරන්න ඕනලු. මොකටද? to boost. ඉහළ දාන්න. to boost කරන්න. ඉහළ නංවන්න. මොකද්ද? බදු ආදායම්. බදු ආදායම් tax revenue කියන්නේ බදු ආදායම්. tax එක කියන්නේ බද්ද. revenue එක කියන්නේ ආදායම. tax revenue. බදු ආදායම boost කරන්න. ඉහළ දාන්න. ඒ money පාවිච්චි කරන්න ඕනලු. ඒ සල්ලි පාවිච්චි කරන්න ඕනලු. use that money to boost tax revenue. තේරුණාද? ආපහු බලමු එක සැරයක් මුල ඉඳන් හරි සරලව මම කියලා දෙන්න. she said ඇය කිව්වා ඔන්න සම්බන්ධ වෙනවා that කියන එකෙන් that. හරි වාක්‍ය දෙක සම්බන්ධ වෙනවා. she said that the government must recover. ඔන්න රජය අනිවාර්යයෙන්ම හොයා ගන්න ඕනෙලු. recover කරගන්න ඕනෙලු. must recover. මොනවද? must recover the money. මොන moneyද? the money looted from the state. මේ රාජ්‍යයෙන් මේ රටින් කොල්ල කාපු සල්ලි government must recover. government එක අනිවාර්යෙන් හොයා ගන්න ඕනෙලු. state via various scams. ඒ කියන්නේ විවිධ වංචා වලින් කොල්ල කාපු මේ රටේ සල්ලි ටික රජය විසින් අනිවාර්යයෙන්ම හොයා ගන්න ඕනලු. ඊට පස්සේ තියෙනවා and use that money. හොයාගත්තාම ඒ සල්ලි use that money. ඒ සල්ලි ටික ඊට පස්සේ මොනවටද මේ යොදවන්න ඕනේ? to boost ඉහළ දාන්න. මොනවද? tax revenue. ඒ කියන්නේ බදු ආදායම ඉහළ දාන්න. බදු ආදායම ඉහළ දාන්න ඒ සල්ලි ටික පාවිච්චි කරන්න ඕනලු. ඒ සල්ලි කියන්නේ මොකද්ද? අර ඉස්සෙල්ලා කිව්වා සල්ලි ටික හොයා ගන්න ඕනලු. ඒ කියන්නේ මේ කොල්ල කාපු සල්ලි එක වංචා වලින් කොල්ල කාපු සල්ලි ටික හොයා ගන්න ඕනලු මේ රජය අනිවාර්යයෙන්ම. ඊට පස්සේ කියනවා ඊට පස්සේ අන්තිමට කියනවා ඒ හොයාගත්තාම ඒ සල්ලි ටික යොදවන්න ඕනලු මේ බදු ආදායම වැඩි කරන්න. මම හිතනවා ඉතින් මේ අද කියලා දුන වාක්‍ය තුනම
හොඳටම ඔළුවට යන්නේ නැති කියලා. ඉතින් ඔළුවට ගියේ නැත්නම් තව එක සැරයක් වීඩියෝ එකක් බලන්න. මේ ලෙසන් එක ආපහු හොඳට ස්ටඩි කරන්න. මේ ටික ලියාගෙන හොඳට ප්‍රැක්ටිස් කරන්න. ඉතින් ඒක තමයි ප්‍රධාන වශයෙන්ම කරන්න ඕනේ. ඉතින් අනිත් දේ තමයි ගොඩාක් කට්ටිය මට කෝල් කරලා අහන දෙයක් තමයි මේ පන්ති කරනවද කියන එක. ඔව් පන්ති කරනවා. නමුත් මෙන්න මේ දේ මුලින්ම කියන්න ඕනේ. පන්තියට කැමති කෙනෙක්ට සහභාගී වෙන්න පුළුවන්. ඔන්ලයින් තමයි පන්ති තියෙන්නේ. ෆිසිකල් ක්ලාසස් තාම නැහැ. ඔන්ලයින් පන්ති තියෙන්නේ. නමුත් මෙන්න මේ දේ හොඳට මොළුවේ තියාගන්න. Tamanට පන්ති යන්න ඕනම කියලා දෙයක් නැහැ. එහෙම නීතියක් කොහෙවත් නැහැ. ඉතින් මට කවුරු හරි කෙනෙක් කෝල් එකක් දුන්නාම ටිකක් වෙලා කතා කරනකොට ගොඩාක් වෙලාවට මට තේරෙන දෙයක් තමයි ගොඩාක් කට්ටියට තියෙන ප්‍රශ්නයක් තමයි මේ අනිවාර්යයෙන්ම පන්තියකට ගියොත් විතරයි අපිට ඉංග්‍රීසි හදාගන්න පුළුවන් කියන එක. මේ මානසිකත්වයෙන් මිදෙන්න. හරි එහෙම දෙයක් නැහැ. Tamanට ගෙදර ඉඳන් හරි මේ දේ හදාගන්න පුළුවන්. ඉතින් මගේ සහයෝගයක් ඕන නම් අනිවාර්යයෙන්ම කෝල් එකක් දෙන්න. සඳුදා හරුවාදා 11යි දවල් 1යි අතර. එතකොට මම දන්න ඕනම දෙයක් කියලා දෙන්න. මගේ පන්තිවල සම්බන්ධ වෙන්න පුළුවන්. අර මම ඉස්සෙල්ලත් කිව්වේ ඒකයි පන්තිවල සම්බන්ධ වෙන්න ඕනම කියලා දෙයක් නැහැ. පන්තියකට සම්බන්ධ නොවි ඉංග්‍රීසි හදාගන්න විදිය උනත් ඕන තරම් මගේ මේ YouTube channel එකේ මම කියලා දීලා තියෙනවා. ඊට අමතරව මොනවා හරි උපදේශයක් ඕන නම් මට කෝල් එකක් දෙන්න කිසිම ගැටලුවක් නැහැ. right. ඉතින් එහෙනම් ලබන සතියේත් මේ වගේම වැදගත් වටින පාඩමක් අරන් එන්නම්. හැබැයි ඒ අරන් එනකන් මගේ හැම යාළුවෙක්ම හැම දරුවෙක්ම හැම වැඩිහිටියෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමින් ඉන්න ඕනේ.